Facebook app එක ඕපන් කරලා මෙතන ටච් කරන්න. ඊළඟට පහළට ස්ක්‍රෝල් කරලා setting and privacy වලට යන්න. මෙතන setting කියන එකට යන්න. ඊට පස්සේ පහළට ස්ක්‍රෝල් කරලා access and control කියන තැන ටච් කරන්න. ඊළඟට මෙන්න මෙතනට ටික් එක දාලා continue දෙන්න. මෙතනින් අවශ්‍ය නම් හේතුවක් තෝරන්න පුළුවන්. ඇයි ඔයා මේක ඩිලීට් කරන්න කියන එකට. එහෙම නැත්නම් මෙතන continue දෙන්න පුළුවන්. මෙතනත් continue දෙන්න. මෙතනට ඔයාගේ පාස්වර්ඩ් එක දෙන්න ඕන. පාස්වර්ඩ් එක දීලා ආයෙ continue දෙන්න. මෙතනින් delete page කියන එක දෙන්න. ඔන්න ඔයාගේ පේජ් එක ඩිලීට් වුණා. ඩිලීට් කරපු පේජ් එක ඔයාට ආපහු ඇක්ටිව් කරන්න අවශ්‍ය නම් මෙන්න මෙතන ටච් කරලා පේජ් වලට යන්න. මෙතන ටච් කරාට පස්සේ ආපහු පේජ් එක ඇක්ටිව් වෙනවා.